ඔබ කවදා හරි හිතලා තියෙනවද ලෝකේ තියෙන වටිනාම සහ දුර්ලභම ගල් වර්ගයේ විදිහට අපි හිතාගෙන ඉන්න දියමන්ති කියන්නේ ඇත්තටම දුර්ලභ දෙයක් නෙමෙයි කියලා කිව්වොත් ඔව් ඔබට ඇහුණු දේ හරි මේ මොහොතේ ඔබ ලක්ෂ ගාණක් දීලා ගන්න දියමන්ති මුදුවක් ඇත්තටම ඔබ ලියන පැන්සලේ තියෙන මිනිරන් වලට වඩා ලොකු වෙනසක් නැති ලෝකේ ඊටමත් සුලභ මූලද්‍රව්‍යයක් වෙන කාබන් වලින් හැදුණු සාමාන්‍ය දෙයක් මේක කිව්වහමත් ඔබට පොඩි ප්‍රශ්නාර්ථයක් එයි එහෙම වුණා නම් කොහොමද මේ සාමාන්‍ය ගලට අසීමිත වටිනාකමක් ආවේ. ආදරය ප්‍රකාශ කරන්න, කසාද බඳින්න දියමන්ති මුදුවක්ම ඕනේ කියන අදහස අපේ ඔළුවට දැම්මේ කවුද? අද අපි කතා කරන්නේ ලෝක ඉතිහාසයේ මිනිස්සුන්ගේ මනසත් එක්ක සෙල්ලම් කරපු සමස්ත ලෝකෙම රැවට්ටුව දැවැන්ත මාකටිං ගේම් එකක් ගැන. මේ වගේ තොරතුරු නිතර දැනගන්න, මේ වගේ කතා හරියටම විස්තර එක්ක දැනගන්න IQ Story අපිව YouTube වල subscribe කරන්න. Facebook වල follow කරලා තියාගන්න. අද අපේ කතාව ආරම්භ වෙන්නේ දකුණු අප්‍රිකාවෙන්. බොහෝ දෙනෙක් හිතන්නේ විවාහ ගිවස ගන්නකොට එහෙම නැත්නම් ප්‍රොපෝස් කරනකොට දියමන්ති මුදුවක් පළඳින එක අවුරුදු දහස් ගණනක් තිස්සේ පැවතගෙන එන පෞරාණික සම්ප්‍රදායක්. හැබැයි ඇත්තම කතාව ඒක නෙමෙයි. මේක 1900 ගණන් වල මැද භාගයේදී එක තනි සමාගමක් විසින් තමන්ගේ ව්‍යාපාරික ලාභය සහ පැවැත්ම වෙනුවෙන් නිර්මාණය කරපු මනෝවිද්‍යාත්මක උගුලක්. මේ දැවැන්ත සමාගමේ නම තමයි ද බියර්ස් කියලා කියන්නේ. කතාව පටන් ගන්නේ හරියටම 1870 දශකයේ. ඒ කාලේ දකුණු අප්‍රිකාවේ කිම්බර්ලි කියන ප්‍රදේශයේ දැවැන්ත දියමන්ති නිදියක් හොයාගන්න. මේක කොච්චර ලොකු නිදියක්ද කියලා කියනවා නම් ඒ වෙනකන් ලෝකයේ තිබුණු සමස්ත දියමන්ති ප්‍රමාණයට වඩා දියමන්ති මේ එක තැනකින් මතුවෙන්න ගත්තා. ඕනෑම භාණ්ඩයක් වෙළඳපොලේ වැඩිපුර තියෙනකොට ඒකේ මිල බහිනවා කියන එක ආර්ථික විද්‍යාවේ මූලික සිද්ධාන්තයක්නේ. ඉතින් මේ දියමන්ති ගොඩ ගැනීම නිසා දියමන්ති වල මිල සීග්‍රේන් පහළ යන්න පටන් ගත්තා. මේ වෙලාවේ ආයෝජකයන්ට තේරුණා මේ විදිහට දිගින් දිගටම ගියොත් දියමන්තිය කියන්නේ සත්ත පහක් වටින් නැති සාමාන්‍ය වීදුරු කෑලි ගන්නට වැටෙනවා කියලා. මෙන්න මේ තීරණාත්මක වෙලාවේ තමයි සිසිල් රෝඩ්ස් කියන බ්‍රිතාන්‍ය ජාතික ව්‍යාපාරිකයා පෙරමුණට එන්නේ. ඔහු 1888 දී ද බියර්ස් කොන්සොලිඩේටඩ් මයින්ස් කියන සමාගම පිහිටෙව්වා. දකුණු අප්‍රිකාවේ තිබුණු හැම දියමන්ති පතලක්ම වගේ තමන්ගේ පාලනයට නතු කරගත්තා. මේක හරියට ලෝකේ තියෙන හැම වතුර කරාමයක්ම එක මිනිහෙක්ගේ අතට ගත්තා වගේ වැඩක්. ඔහු කලේ දියමන්ති හැරීම සහ වෙළඳපළට නිකුත් කිරීම සම්පූර්ණයෙන් සීමා කරපු එක. දියමන්ති ලෝකෙ පුරා කොච්චර තිබුණත් ඔවුන් ලන්ඩන් වල තිබුණු දැවැන්ත සේප්පු වල මේවා ගබඩා කරලා වෙළඳපළට දැම්මේ ඉතාමත් සුළු ප්‍රමාණයක් විතරයි. මේකෙන් සාමාන්‍ය මිනිස්සුන්ට පෙනුනේ දියමන්ති කියන්නේ හරිම දුර්ලභ හොයාගන්න අමාරු දෙයක් විදියට. කෘතිමව ඇති කරපු මේ හිඟකම නිසා දියමන්ති වල මිල නැවතත් අහස උසට ගියා. හැබැයි ද බියර්ස් සමාගමට නියම ප්‍රශ්නේ ආවේ 1930 දශකයේ. ඇමරිකාවේ ඇති වුණු මහා ආර්ථික අවපාතයත් එක්ක මිනිස්සුන්ට කන්න බොන්නවත් සල්ලි තිබුණේ නැහැ. ඉතින් කොහොමද දියමන්ති අරගන්නේ? දියමන්ති අලවිය සම්පූර්ණයෙන් කඩාගෙන වැටුණා. මේ වෙලාවේ ද බියර්ස් සමාගම තීරණය කරනවා ඇමරිකාවේ හිටපු ප්‍රබලම ප්‍රචාරණ ආයතනයක් වන NW Ayer and Son කියන සමාගමට මේ ප්‍රශ්නේ බාර දෙන්න. ඔවුන්ගේ ඉලක්කය උනේ එකම එක දෙයයි. දියමන්තිය කියන්නේ ධනවතුන්ට විතරක් නෙමෙයි හැම සාමාන්‍ය මිනිස්සෙක්ටම තමන්ගේ ජීවිතයේ අනිවාර්යෙන් මිලදී ගන්න ඕනේ මිලදී ගන්න පුළුවන් දෙයක් හැටියට සමාජ මතයක් නිර්මාණය කරන්නේ. NW Ayer සමාගම ඊටමත් සූක්ෂම මනෝවිද්‍යාත්මක මෙහෙයුමක් මේ වෙනුවෙන් නිර්මාණය කරා. ඔවුන් දියමන්ති කියන සාමාන්‍ය ගල් කෑල්ල මිනිසුන්ගේ ආදරය කියන හැඟීමත් එක්ක එකට ගැට ගැහුවා. ඔයා කාට හරි ඇත්තටම ආදරේ නම් ඒක ඔප්පු කරන්න පුළුවන් එකම විදිහ ලොකු දියමන්ති මුදුවක් අරන් දෙන එක විතරයි කියන මතය හොලිවුඩ් චිත්‍රපටි, පත්තර සහ සංගරා හරහා ප්‍රචාරය කළා. චිත්‍රපටිවල ප්‍රධාන නළුවා නිලියට ආදරය ප්‍රකාශ කරන්නේ ලොකු දියමන්ති මුදුවකින්. ඒක දකින සාමාන්‍ය තරුණයන්ට හිතුණා මමත් මගේ පෙම්වතියට මෙහෙම මුදුවක් අරන් දුන්නේ නැත්නම් මගේ ආදරේ අඩුවක් පෙනේ. මම සමාජයෙන් පහත් වෙයි, සමාජයෙන් කොන් වෙයි කියලා. කාන්තාවන්ට හිතුණා මට ලැබෙන දියමන්ති මුදුවේ සයිස් එක තමයි එයා මට කරන ආදරේ සයිස් එක කියලා. මේක හරිම පුදුම සහගත මනෝවිද්‍යාත්මක හැසිරවීම. 1947 දී මේ ප්‍රචාරණ ආයතනයේ හිටපු ෆ්‍රැන්සිස් ජෙරටි කියන කාන්තාව ලෝක ඉතිහාසයේ වෙනස් කරපු වචන හතරක් ලියන. ඒ තමයි a diamond is forever. එහෙම නැත්නම් දියමන්තිය කියන්නේ සදාකාලික දෙයක් කියන පාඩම. මේක කොච්චර සාර්ථක වුණාද කිව්වොත් 20 වෙනි සියවසේ හොඳම ප්‍රචාරක පටය විදිහටත් මේක සම්මානයට පාත්‍ර වුණා. මේ වචන හතර ඇතුලේ ලොකු තේරුමක් හැංගිලා තිබුණා. දියමන්තිය සදාකාලිකයි වගේම ඔබේ ආදරයත් සදාකාලිකයි. ඒ වගේම දියමන්තියක් කවදාවත් විකුණන්න එපා. ඒක පරම්පරාවෙන් පරම්පරාවට දෙන්න කියන පණිවිඩයත් මේකේ තිබුණා. ඇයි දන්නවද එහෙම ඒ වගේ දෙයක් ඒකට ඇතුල් කළේ? දියමන්තිය විකුණන්න එපා කියන්නේ මිනිස්සු Taman ගත්ත දියමන්තිය ආයිමත් වෙළඳපළට විකුණන්න ගත්තොත් මේකේ දියමන්ති සැපියුම වැඩි වෙලා සමාගමේ මිල පාලනය ගිලිහිලා යනවා.
එනිසා සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකක් නැති කරන්න තමයි මේක පරම්පරාවෙන් පරම්පරාවට දෙන්න කියලා කියන්නේ. ඊට පස්සේ උන් තවත් අලුත් නීතියක් ගෙනා. මාස දෙකක පඩි නීතිය. 2 month salary rule. ඒ කියන්නේ පිරිමියෙක් තමන්ගේ පෙම්වතියට දියමන්ති මුදුවක් ගන්නවා නම් තමන්ගේ මාස දෙකක පඩිය ඒ වෙනුවෙන් වියදම් කරන්න ඕනි කියන අදහස. මේක කිසිම නීති පොතක තිබුණු දෙයක් නෙමෙයි. උදෙක් මාකටිං කැම්පේන් එකක් විතරයි. හැබැයි මිනිස්සු මේක ඇත්ත විදිහට බාරගත්තා. මේ කතාවෙන් අපි තේරුම් ගන්න ඕන ප්‍රධාන කරුණු කීපයක් තියෙනවා. පළවෙනි එක දියමන්ති කියන්නේ ආයෝජනයක් නෙමෙයි. ඔබ අලුත් වාහනයක් ෂෝරූම් එකෙන් එළියට ගන්නකොට ඒකේ වටිනාකම බහිනවා වගේ දියමන්ති මුදුවක් කඩෙන් අරන් එළියට බහිද්දිම ඒකේ වටිනාකම 150කින් විතර අඩු වෙනවා කියලායි කියන්නේ. රත්තරන් වලට වගේ ස්ථාවර නැවත විකිණීමේ වටිනාකමක් සාමාන්‍ය දියමන්ති වලට නැහැ. එඩ්වර්ඩ් ජේ එප්ස්ටීන් කියන පරීක්ෂකයා මේ ගැන 1982 දී ලිව්ව Have you ever tried to sell a diamond කියන සුප්‍රසිද්ධ ලිපියෙන් මේක පැහැදිලිව ඔප්පු කරලා තියෙනවා. දෙවෙනි කාරණා විද්‍යාගාර දියමන්ති. අද වෙනකොට විද්‍යාගාර තුල ස්වභාවික දියමන්ති වලට 100%ක් සමාන දියමන්ති නිර්මාණය කරන්න විද්‍යාඥයින්ට පුළුවන් වෙලා තියෙනවා. ඒවැ රසායනික සංයුතිය, දිලිසෙන ස්වභාවය ඔක්කොම ස්වභාවික දියමන්ති වලට සමානයි. හැබැයි මිලෙන් ඉතාම අඩුයි. ඒත් සමහර දැවැන්ත සමාගම් උත්සාහ කරන්නේ ස්වභාවික දියමන්තියක් තමයි නියම ආදරයේ සංකේතය කියලා මිනිස්සුන්ගේ හැඟීම් එක්ක සෙල්ලම් කරන්නේ. තුන්වෙනි කාරණේ ලේ දියමන්ති. දියමන්ති වල තව අඳුරු පැතිකඩක් තමයි මේක. අප්‍රිකානු රටවල දියමන්ති පතල් ආශ්‍රිතව ඇති වුණු සිවිල් යුද්ධ, ළමා ශ්‍රමයේ සූරාකෑම වගේ ඛේදවාචකයන් රැසක් මේ දියමන්ති වල දිලිසෙන සුන්දරත්වයේ පිටිපස්සේ හැංගිලා තියෙනවා. අද වෙද්දී කිම්බර්ලි ක්‍රියාවලිය හරහා මේවා පාලනය කරන්න උත්සාහ කළත් මේ කර්මාන්තයේ අතීතය ඊටාම ඛේදනීය එකක්. මේ වීඩියෝ එකෙන් අපි ඔබට කියන්නේ දියමන්ති ගන්න එපා කියන එක නෙමෙයි. දියමන්ති කියන්නේ ඇත්තටම ලස්සන, ආකර්ශනීය අලංකාර බාන. ඔබට හැකියාවක් තියෙනවා නම් ඔබට ඒ කැමති දෙයක් මිලදී ගන්න පුළුවන්. ඒත් ඔබ දැනගෙන ඉන්න ඕනේ ඔබ මිලදී ගන්නේ ලෝකේ තියෙන දුර්ලභම දෙයක් නෙමෙයි. අවුරුදු 100 ගණනක් තිස්සේ මහා ව්‍යාපාරිකයින් විසින් ඊටාම සූක්ෂමව අපේ මනසට කාවැද්දුව මිල අධික මායාවක් කියලා. ආදරය කියන දේ කවදාවත් ගලක වටිනාකමකින් මනින්න බෑ. ආදරය තියෙන්නේ මිනිස්සුන්ගේ හදවත්වල මිසක් ඇඟිල්ලේ තියෙන ගල් කෑල්ලේ සයිස් එකේ නෙමෙයි. ඔබ මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම්, අලුත් කතාවක් ඇහුවා නම් මේ ගැන ඔබට හිතෙන අදහසත් පහලින් කමෙන්ට් එකක් හැටියට ලියන්න. ඒ වගේම මේ වගේ තොරතුරු තව කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එකත් ෂෙයා කරන්න. මේ වගේ කතා හරියටම සිංහලෙන් දැනගන්න IQ Story අපිව YouTube වල subscribe කරන්න. Facebook වල follow කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.